අහිංසකෝති මේ නමං හිංසකස්ස පුරේ සතෝ අජ්ජාහං සච්ච නාමෝම්හි නනං හිංසාමි කිංචන. ඉස්සර මට ඔය අහිංසක යන්නේ ඔය කැලේ ගිහිල්ලා මිනී මරන්නේ කියලා මං මිනී මරනකොටත් මිනිස්සු මට අහිංසක කිව්වා. මිනිස්සු මට අහිංසක කිව්වා මං මිනී මරද්දී. ඒ වුණාට ඇත්තටම මං දැන් තමයි අහිංසක. ඒ වුණාට මිනිස්සු දැන් කියන්නේ මොකද්ද? අඟුලිමාල. ඒකයි සසර. සසර. චෝරෝ අහං පුරේ ආසින් අඟුලිමාලෝති විස්සුතෝ වුය්‍යමානෝ මහෝඝේන බුද්ධං සරණ මාගමං. මං ඉස්සර අඟුලිමාල කියලා ප්‍රසිද්ධ වෙච්ච හොරා. මව සංසාරේ සැඩපාරේ ගහගෙන යනකොට බුදුරජාණන් වහන්සේ සරණ යන්න ලැබුණා. මොන සරණ ගැනද මේ කියන්නේ? බුදුන්ගේ සරණ ගැන. දැන් බලන්නකෝ ගුරුවරයා මට කඩුවක් දුන්නනේ මිනී මරපන් කියලා. කිව්වද? මාත් එක්ක එකට කාලා බීලා හිටපු යාළුවෝ මට මේ විරිසියා කරලා කේලම් කිව්වනේ. කිව්වද? අපේ තාත්තා කොසොල් රජුරන්ට කියලා තියෙනවනේ මාව මරන්න කියලා. ඉපදිච්ච කාලේ. කිව්වද? ඕනේ නෑ. සසර ගමන ගැන තේරෙන කෙනාට වෙච්ච අසාධාරණකම් ගැන කිය කියා යන්න උවමනාවක් නැත. අපිට වෙච්ච අසාධාරණකම් අපි මේ කිය කියා කිය කියා යන්නේ අපිට සසර ගැන තේරෙන්නේ නැති නිසා. තේරෙන්නේ නැති නිසා. ඊට පස්සේ අනේ මට බුදුරජාණන් වහන්සේ සරණ යන්න ලැබුණා. කොච්චර ආදරයක්ද බුදුරජාණන් වහන්සේ ගැන. ඊට පස්සේ ලෝහිත පානී පුරේ ආසින් අඟුලිමාලෝති විස්සුතෝ. මං ලේ තවරාගත් අඟුලිමාල ප්‍රසිද්ධයි. සරණාගමනම් පස්ස භවනෙත්ති සමූහතා. සරණට මා පැමිණීම දෙස බලන්න මං සංසාර බන්ධන කඩලා දැම්මා. කුමට පැමිණිච්ච නිසාද? කුමකට පැමිණිච්ච නිසාද? සරණට. මොකද්ද සරණ? බුද්ධං සරණං ගච්ඡාමි. ධම්මං සරණං ගච්ඡාමි. සංඝං සරණං ගච්ඡාමි. තිසරණය එච්චර බලවත්. තිසරණය එච්චර බලවත්. ඊට පස්සේ ඉතින් මේවා ගැන තේරෙන කෙනෙක් තමයි අර අඟුලිමාල මේ චිත්‍රපටියට සින්දු හදලා තියෙන්නේ. ඇත්තටම තේරෙන කෙනෙක් හදලා තියෙන්නේ. ඔබේ රාගී මන කැළඹේදෝ. කිව්ව අයයි අහන අයට තේරෙන්නේ නැතුණාට හදපු කෙනාට තේරෙනවා. ඔබේ රාගී මන කැළඹෙනවා නම්, ක්ලේශ ඕගේ හිත බහැලම යනවා නම්, හිත සංවර කරගන්න බැරි නම්, එම විට පවසන මුවෙන් ඔබේ බුද්ධං සරණං ගච්ඡාමි. ඒ වෙලාවට කියන්න මං බුදුන් සරණ යනවා කියලා. අර කෙලෙස් ඕගේ ගැහැගෙන යනකොට මේ අඟුලිමාලයන්ගේ වචනනේ. තමාගේ පුතා අම්මට විරුද්ධව කඩුවක් ඔසවනවා නම් ඒ අසාධාරණ ඉදිරියේ මුවින් කියන්න, එම විට පවසන මුවින් ඔබේ බුද්ධං සරණං ගච්ඡාමි. මිනිස්සු කූර සර්පයෝ, විෂ ගෝර සර්පයෝ වගේ නරක වෙච්ච විෂ මිනිස්සු මේ එනවා යාළුවෝ වගේ ළඟට. ඔය අසාධාරණේ දකිනකොට එම විට පවසන මුවින් ඔබේ බුද්ධං සරණං ගච්ඡාමි. ඔය විදිහට තමයි මේ සින්දුවේ තියෙන්නේ. ඒ නිසා ධර්ම රාජානන් වහන්සේගේ ධර්මයේම ලෝකේ පැතිරේවා. හැම ප්‍රශ්නයක් ඉදිරියේම බුදුරජාණන් වහන්සේම සිහි වේවා. දන දන තුඩ තුඩ රැව් දේවා. බුද්ධං සරණං ගච්ඡාමි. කොච්චර හොඳද? නමුත් කියනවා අහනවා දන්නේ නෑ. යම් දවසක මෙහි අර්ථය විමසා ඒ ගීතයේ ඇසුණාද එදා අපගේ ශරීරයේ රෝමෝද්ගමනය වුණා. බුදුරජාණන් වහන්සේට කොච්චර ප්‍රශංසා කරනවද කියලා. ශ්‍රද්ධාවෙන් ඇසිය යුතු දේවල් වලට නටන්නට ගියාට පස්සේ වෙන වෙන්නේ ඇයි? අර්ථය නැති වෙලා යනවා. බලන්න බුදුරජාණන් වහන්සේ සරණ යන්න ලැබීම සියලු බන්ධන සින්දා එතෙකුද නොවෙයි. අඟුලිමාලයන් සරණ ගිය එකේ වාසිය අද ඇස්පනා අපිට පේන්න තිබෙනවා. මේ වනාහි ඇඟිලි මිනිස්සු 1000ක් මරපු කෙනෙක්ගේ ජීවිත කතාවේ එක්තරා තැනක්. මිනිස්සු 1000ක් මරපු කෙනාගේ ශරීරයේ කොටසකට මේ වාගේ මණ්ඩපයක් හදලා මේ වාගේ වැඳ වැඳ උපහාර කරයිද? ඇයි එහෙනම් ඒ කෙනාට කළේ මේ කරන්නේ ඇයි? බුදුරජාණන් වහන්සේ සරණ ගිය නිසා මේ උපහාර පූජා මහා තෙද බල පරාක්‍රමයකින් හෙබි අර අඟුලිමාල මහා සෑය දෙස බලන්ඩ. ධාතු නිදන් නොකළ සෑයෙන් ප්‍රාතිහාර්ය පානවා. එක්තරා මවක් මේ ජනවාරි මාසේ පිළිකාවක් තිබිලා ඔපරේෂන් එකට යන්න තිබිලා. ඈ ඔපරේෂන් එකට යන්න කලින් මාස 3ක් එක දිගට සෑයට උපස්ථාන කළා. ඔපරේෂන් එකට යනකොට පිළිකාව නෑ. ධාතු නිදන් නොකළ සෑය පිහිට සලසනවා. උන්වහන්සේගේ ශ්‍රී නාමයට ඊතරම් අඩි 100 ගානකටත් වඩා උස මහා ස්තූපයක් බැඳින්නේ කිම? මිනිස්සු රුපියල රුපියල එකතු කරලා ඒ සෑයට ආධාර කරන්නේ කිම? තුන් වේල ඒ සෑයට වත් කරන්න එන අයට දන්සල් දෙන්නේ කිම? මිනිස්සු දාඩිය හෙලාගෙන වත් පිළිවෙත් කරන්නේ කිම? ඒ මුනිවරයා බුදුරජාණන් වහන්සේ සරණ ගිය නිසා. බුදුරජාණන් වහන්සේ සරණ යෑම ඒසා විපාකයි. ඒසා විපාකයි. අපිට ලොකු ස්වාමීන් වහන්සේ වගේ උතුම් ගුරුවරයෙක් හමුනේ මොකද? ලොකු ස්වාමීන් වහන්සේ බුදුරජාණන් වහන්සේ සරණ ගිය නිසා. ඇත්තටම අපි අතරින් ඉස්සෙල්ලාම බුදුන් සරණ ගියේ කවුද? ලොකු ස්වාමීන් වහන්සේ. ඇත්තටම අපි අතර ධර්මයේ වටිනාකම තේරුණේ කාටද? ලොකු ස්වාමීන් වහන්සේට. ඇත්තටම අපි අතරට සංඝයා කියන කෙනා ගෙනාවේ කවුද? ලොකු ස්වාමීන් වහන්සේ. මේ අඟුලිමාල මුනිදුන් අපේ හදවතේ රැව්දෙන චරිතයක් කළේ කවුද? උන්වහන්සේද බුදුරජාණන් වහන්සේ සරණ ගියා. බුදුරජාණන් වහන්සේ සරණ ගියා..